KANNLIT ස්මාර්ට් උඳුන දැන් පවර් කට් වලදී භාවිතා කළ හැක. දිගු කල් පැවැත්ම වස්ත්‍රක වගකීම. KANNLIT විශේෂ නිෂ්පාදනය එනම් දර හෝ අඟුරු පහසුවෙන් භාවිතා කිරීමට හැකි පරිදි අප විසින් නිෂ්පාදනය කර ඇත. නිවසටම ගෙන්වා ගත හැක. වටේ ආවරයේ ඇලුමිනියම් ලෝහයෙන්ුයි අඟුරු දමන භාජනයේ චීන චට්ටියුනේ සකසලා තියෙනවා. ඕනෑම ප්‍රදේශයක ජීවත් වන ඔයාලට අප විසින් හඳුන්වා දෙනු මේ මාදිලිය දර හෝ අමු පොල්කටු ඉතා අඩු ප්‍රමාණයක් භාවිතා කරලා අහසෙමින් ඉතා රසවත්ව ඉවුම් පියුම් කටයුතු කරගන්න පුළුවන්. ඔයාට දැලිතුමනු ඇතුව ඉවුම් පියුම් කටයුතු කරගන්න අවශ්‍ය නම් අපි මේ ඔයාලට ලබා දීලා තියෙන මේ කොටස ලිපේ දර දමන කවුලෝ වහලා අඟුරු වර්ගයක් පමණක් භාවිතා කරලා මේ ආකාරයට ඉවුම් පියුම් කරගන්නත් පුළුවන්. අඟුරු පමණක් යදනවා නම් ඔබගේ මුළු තැන්ගේ තුලම තබා ගෑස් සුඳුන පිසිනවා වගේ දැලිතුම නැතුව භාවිතා කරන්නත් පුළුවන්. පවර් කට් වේලාවන් වලදී භාවිතා කර හැකි කේබලයක් අපෙන් ඔයාට ලබා ගන්න පුළුවන්. කේබල් එක පවර් බෑන්ක් එකට සම්බන්ධ කරලා මේ ආකාරයට ලිපට සම්බන්ධ කර ෆෑන් එක ක්‍රියාත්මක කරන්න. ඔයාට විදුලිය නැති අවස්ථාවලදී පහසුවෙන් නියුම් පියුම් කරගන්න පුළුවන්. මිලදී ගැනීම්වලදී නිවසට ගෙන්වා ගැනීමට විමසන්න. තිරේ දිස්වන අපගේ දුරකථනය සමග තොරතුරු දැනගන්න.